What's going on, legends? ඉතින් කැම්පින් ගිහිල්ලා වැස්සෙන් බේරෙන්න නම් අපි මොනවද කරන්න ඕනේ? ඉතින් මෙන්න මේක තමයි අද දවසේ අපේ මාතෘකාව වෙන්නේ. ඉතින් මේ වැස්සෙන් බේරෙන එක ගැන ඔයාට හොඳ දැනුමක් තිබ්බේ නැත්නම් ඔයාට සිද්ධ වෙන්නේ කැම්පින් එකක් ගිහිල්ලා වැස්සට තෙමිලා ලෙඩ වෙලා ගෙදර එන්න. ඉතින් කැම්පින් ගිහිල්ලා තෙමිච්ච කට්ටිය මේ වීඩියෝ එක බලනවා නම් අනිවාර්යෙන් ඔයාගේ එක්ස්පීරියන්ස් එක කොහොමද කියලා පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න යන්න. මොකද අන්න එතකොට මේ වීඩියෝ එකේ තියෙන වටිනාකම තවත් වැඩි වෙනවා. right. ඉතින් මේ මාතෘකාව ගැන කතා කරන එක ලේසි වෙන්න මම මේක ප්‍රධාන කොටස් දෙකකට කඩනවා. පළවෙනි කොටසෙන් අපි කතා කරනවා කැම්පින් ටෙන්ට් එකක් සෙටප් කරනකොට අපි මොන වගේ දේවල් ගැනද සැලකිලිමත් වෙන්න ඕනි කියලා. ඒ වගේම ඔයා අරන් යන්න ඕනි බඩු මොනවද කියලා අපි සෙකන්ඩ් ස්ටෙප් එකේදී කතා කරනවා. right. ඉතින් ඔයා අපේ වීඩියෝස් අලුතෙන් බලනවා නම් මේ channel එකේදී ඔයාට බලා ගන්න පුළුවන් කැම්පින් ඉක්විප්මන්ට් ගැන, කැම්පින් ටිප්ස් ගැන, කැම්පින් හැක්ස් ගැන, ඒ වගේම ලංකාවේ ඉන්න ගොඩක් ජනප්‍රිය ට්‍රැවලර්ස් ලගේ ඉන්ටර්වියු සීරීස් එකකුත් ඕගලන්ට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් එහෙනම් තවත් කතා නොකර අපි යම් වීඩියෝ එකට. මම ගීසිත් කවිජ. Step number 1 කැම්පින් ටෙන්ට් එක සෙටප් කිරීම. ඉතින් ඔයා සාමාන්‍යයෙන් කැම්පින් ටෙන්ට් එක සෙටප් කරන්නේ මෙන්න මේ වගේ වලක නම් වැස්ස ගමන් ඔයාගේ කැම්පින් ටෙන්ට් එකේ ඇතුළට වතුර ගහනවා. මොකද මේ වගේ වලකට වතුර එකතු වෙනවා. ඉතින් අන්න ඒකින්ද ඊළඟ පාර ඔයා කැම්පින් ටෙන්ට් එකක් සෙටප් කරනකොට වතුරට යට නොවන ටිකක් උස් බිමක් තෝරගන්න. ඒ කියන්නේ වැස්සත් ඒ තැන යට වෙන්න බෑ. වතුර ගලාගෙන බහින තැනක් වෙන්න ඕනේ. ඉතින් අන්න ඒකින්ද වැස්සට යට නොවන තැනක කැම්පින් ටෙන්ට් එක සෙටප් කරන්නත් මතක තියාගන්න. ඉතින් ඒ වගේම ඔයා කැම්පින් ටෙන්ට් එක සෙටප් කරනකොට සුළං බාධකයක් තියනවද කියලාත් බලන්න ඕනේ. සරලවම ගත්තොත් සුළං බාධකයක් කියලා කියන්නේ ගස් පොලිමකට. එහෙම නැත්නම් ගලකට කියලා හිතන්නකෝ. ඉතින් සාමාන්‍යයෙන් මෙතනින් ගස් පොලිමක් තියෙනවා. ඒ වගේම ඔයා මෙන්න මෙතනින් කැම්පින් ටෙන්ට් එක සෙටප් කරනවා. අන්න එතකොට මේ පැත්තෙන් හමාගෙන එන හුළඟ මේ ගස් පොලිමේ වැදිලා හුළඟ පාලනය වෙලා තමයි ඔයාගේ කැම්පින් ටෙන්ට් එක හරහා හුළඟ හමාගෙන යන්නේ. ඉතින් අන්න ඒකින්ද අනිවාර්යයෙන්ම ගස් පොලිමක් හෝ ගලක් තියෙන තැනක කැම්පින් ටෙන්ට් එක සෙටප් කරන්න. මොකද එහෙම නැති වුණොත් මේ ගස් පොලිම නැති වුණොත් මේ පැත්තෙන් එන හුළඟ කෙලින්ම ඔයාගේ කැම්පින් ටෙන්ට් එක හරහා තමයි හමාගෙන යන්නේ. ඉතින් එතකොට ඔයාගේ කැම්පින් ටෙන්ට් එක ඉරිලා විනාශ වෙන්න පුළුවන්, ඩැමේජ් වෙන්න පුළුවන්, කැඩෙන්න පුළුවන්. මෙන්න මේකෙන්ද අනිවාර්යයෙන්ම සුළං බාධකයක් තියෙන තැනක කැම්පින් ටෙන්ට් එක සෙටප් කරන්නත් මතක තියාගන්න. Step number 2 අරන් යන්න ඕනි මොනවද? ඉතින් අරන් යන්න ඕනි මොනවද කියලා කියන්නේ ඔයා කැම්පින් එක යන්න කලින් ඒ කියන්නේ වැසි සහිත කාලගුණයක කැම්පින් එක යන්න කලින් ඔයා අරන් යන්න ඕනි මොනවද කියලා තමයි මෙතන අපි සඳහන් කරන්නේ. ඉතින් අපි කැම්පින් ටෙන්ට් එකෙම වැඩේ පටන් ගමු. ඉතින් දැන් ඔයා සුදුසු ස්ථානයක කැම්පින් ටෙන්ට් එක සෙටප් කරලා ඉවරයි. වැස්සට යට වෙන්නෙත් නැහැ. හුළඟෙන් ප්‍රශ්නකුත් නැහැ. right. ඉතින් මීට අමතරව ඔයා අනිවාර්යෙන් ෆ්ලයි ෂීට් එකකුයි ග්‍රවුන්ඩ් ෂීට් එකකුයි අරන් යන්න ඕනේ. ඒ මොනවද? right. ඉතින් ග්‍රවුන්ඩ් ෂීට් එක කියලා කියන්නේ කැම්පින් ටෙන්ට් එකේ ඇතුළට වතුර එන්නේ නැති වෙන්න යොදන ආවරණයකට. ඒ කියන්නේ ෂීට් එක දැම්මට පස්සේ කැම්පින් ටෙන්ට් එකේ ඇතුළට වතුර ගහන්නේ නැහැ. ඉතින් මේක සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ කැම්පින් ටෙන්ට් එකේ ඇතුළට දාන්න. කැම්පින් ටෙන්ට් එක ගහන්න කලින් බිමට දාන්නත් පුළුවන්. ඒ වගේම ඇතුළට දාන්නත් පුළුවන්. ඉතින් ඔයා සාමාන්‍යයෙන් ග්‍රවුන්ඩ් ෂීට් එකක් කැම්පින් එකක් අරන් යනකොට අනිවාර්යෙන් ග්‍රවුන්ඩ් ෂීට්ස් 3ක්වත් අරන් යන්න මතක තියාගන්න. ඉතින් මේක පාවිච්චි කරන්නේ මෙන්න මේ විදිහට. පළවෙනිම ග්‍රවුන්ඩ් ෂීට් එක ඔයා කැම්පින් ටෙන්ට් එක ගහන්න කලින් බිමට දාන්න. ඊට පස්සේ ඒ ග්‍රවුන්ඩ් ෂීට් එක උඩ තමයි ඔයා කැම්පින් ටෙන්ට් එක සෙටප් කරන්න ඕනේ. ඊට පස්සේ දෙවෙනි ග්‍රවුන්ඩ් ෂීට් එක ඔයාගේ කැම්පින් ටෙන්ට් එකේ ඇතුලේ බිමට දාන්න. මෙහෙම දැම්මට පස්සේ කැම්පින් ටෙන්ට් එකේ ඇතුලට වතුර ගහන්නේ නැහැ. ඒ වගේම තුන්වෙනි ග්‍රවුන්ඩ් ෂීට් එක පාවිච්චි කරන්න ඕනේ මෙන්න මේ විදිහට. දැන් අපි දන්නවා සාමාන්‍යයෙන් එළියෙන් වැස්සට පස්සේ එළිය පොඩ්ඩක් මඩ වෙලා චොර වෙලා තමයි තියෙන්නේ. ඉතින් එතකොට ඕගොල්ලෝ දන්නවා සාමාන්‍ය කැම්පින් ටෙන්ට් එක අකුලනකොට අපි කැම්පින් ටෙන්ට් එකේ ඇතුලේ තියෙන බඩු ටික ආපහු එළියට අදින්න ඕනේ. එහෙම එළියට ඇදලා කොහෙන් හරි තියලා තමයි කැම්පින් ටෙන්ට් එක අකුලන්න ඕනේ. අන්න එහෙම බඩු ටික එළියෙන් තියෙනකොට ඕගොල්ලන්ට පුළුවන් අර ග්‍රවුන්ඩ් ෂීට් එක තුන්වෙනි ග්‍රවුන්ඩ් ෂීට් එක එළියෙන් එලලා ඒක උඩ ඕගොල්ලන්ගේ බඩු ටික තියලා කැම්පින් ටෙන්ට් එක අකුලන වැඩ ටික කරන්න. ඉතින් අන්න ඒකෙන්ද කැම්පින් එකක් යනකොට අනිවාර්යයෙන්ම ග්‍රවුන්ඩ් ෂීට්ස් 3ක් අරන් යන්න මතක තියාගන්න. right. ඉතින් අපි දැන් කතා කරලා බලමු ෆ්ලයි ෂීට් කියන්නේ මොකක්ද කියලා. ඉතින් ෆ්ලයි ෂීට් එකක් කියලා කියන්නේ සරලවම ඔයාගේ කැම්පින් ටෙන්ට් එකේ උඩට යොදන ආවරණයකට. ඉතින් ඔයා කැම්පින් ටෙන්ට් එක මෙහෙම සෙටප් කරලා කැම්පින් ටෙන්ට් එකට උඩින් මෙන්න මේ විදිහට තමයි ෆ්ලයි ෂීට් එක යොදන්න තියෙන්නේ. එතකොට උඩින් ඉඳන් වැටෙන වැස්ස මෙන්න මේ විදිහට ෆ්ලයි ෂීට් එකේ වැදිලා පොළොවට වැටෙනවා. ඉතින් අන්න එතකොට ඔයාගේ කැම්පින් ටෙන්ට් එක තෙමෙන්නෙත් නැහැ. ඔයාගේ කැම්පින් ටෙන්ට් එකේ ඇතුළට වතුර එන්නෙත් නැහැ. ඉතින් අන්න ඒකෙන්ද අනිවාර්යයෙන්ම ෆ්ලයි ෂීට් එකක් අරන් යන්නත් මතක තියාගන්න. number 2 කැම්පින් ස්ටෝව් ඇන්ඩ් ගෑස්. ඉතින් කැම්පින් ස්ටෝව් ඇන්ඩ් ගෑස් කියලා කියන්නේ අපි කැම්පින් එකක් ගියාට පස්සේ අපිට අවශ්‍ය කෑම ටික හදාගන්න අපිට උදව් කරන ලිප සහ ගෑස් එක. ඉතින් මෙන්න මේ ඉක්විප්මන්ට් දෙක ඔයාගත්තේ තියෙනවා නම් ඔයාට හැකියාවක් තියෙනවා ගෙදරදී කෑම හදා ගන්නවා වගේම ගොඩක් ලේසියෙන් ගොඩක් ඉක්මනින් ඔයාට අවශ්‍ය කෑම බීම ටික හදා ගන්න. ඉතින්
සාමාන්‍යයෙන් ඉස්සර ඉඳන් කැම්පින් කරපු කට්ටිය දන්නවා. අපි ඉස්සර කැම්පින් ගිහිල්ලා කෑම හදාගන්න පාවිච්චි කරේ දරලිප. ඉතින් මෙන්න මේ දරලිප පාවිච්චි කරලා කෑම හදනකොට අපි දර හොයන් එන්න ඕනි. ලිපට පිඹින්න ඕනි. ගොඩක් වෙලා යනවා. ගොඩක් මහන්සි. මෙන්න මේ වගේ ප්‍රශ්න ගොඩාරියක් තියෙනවා. ඉතින් මෙන්න මේ හැම ප්‍රශ්නෙටම තියෙන හොඳම සොලියුෂන් එක තමයි කැම්පින් ස්ටෝව් ඇන්ඩ් ගෑස්. මොකද මේ ඉක්විප්මන්ට් දෙක ඔයාගේ අතේ තියෙනවා නම් ඔයාට එළියෙන් වහිනකොට කැම්පින් ටෙන්ට් එකේ ඇතුලේ ඉඳගෙන වුණත් ඔයාට අවශ්‍ය කරන කෑම ටික හදා ගන්න පුළුවන්. හැබැයි කැම්පින් ටෙන්ට් එකේ ඇතුළේ ඉඳන් උයනක නම් මම රෙකමන්ඩ් කරන්නේ නැහැ. අපි කලින් ෆ්ලයි ෂීට් ගැන කිව්වනේ. ඉතින් ඔයාට පුළුවන් ෆ්ලයි ෂීට් දෙකක් අරගෙන යන්න. එක ෆ්ලයි ෂීට් එකක් කැම්පින් ටෙන්ට් එකට දානවා. දෙවෙනි ෆ්ලයි ෂීට් එක ගහක බැඳලා ඒක යට ඉඳන් ඔයාගේ කැම්පින් ස්ටෝව් එකනුයි ගෑස් එකනුයි ඔයාට උයන්න පුළුවන්. ඉතින් අන්න ඒ විදිහට කරනවා නම් ගොඩාක්ම හොඳයි. මොකද කැම්පින් ටෙන්ට් එක කියලා කියන්නේ හිතා ගන්නවත් බැරි තරම් ඉක්මනින් ඇවිලෙන්න පුළුවන් දෙයක්. ඒක හින්දා අර වගේ ෆ්ලයි ෂීට් එකක් යොදාගෙන ඒක යට ඉඳන් කෑම හදන්න පුළුවන් නම් ගොඩාක් වටිනවා. ඉතින් අන්න ඒක ගැනත් සැලකිලිමත් වෙන්න. නම්බර් 3 ඇඳුම්. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම වැසිසහිත කාලගුණයක කැම්පින් කරනවා නම් ඔයා අනිවාර්යයෙන්ම අරන් යන්න ඕනේ ඇඳුම් ටිකක් තියෙනවා. ඉතින් මහලුකට හිතන්න දෙයක් නැහැ. ඔයාගේ ජර්සි එක, ඔයාගේ අයිස් කැප් එක, ඔයාගේ බූට් දෙක මෙන්න මේ වගේ දේවල් ටිකක් තමයි ඔයාට අරන් යන්න තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම ජර්සියක් ගෙනියන්න. මොකද සාමාන්‍යයෙන් කන්දක් උඩ කැම්පින් කරද්දී ඒ අවට ගොඩාක් සීතලයි. ඉතින් ඔයාට ඒ සීතලට ඔරොත්තු දෙන්න ඕනේ නම් අනිවාර්යයෙන්ම මතක තියාගන්න මෙන්න මේ කියපු ඇඳුම් ටික අරගෙන යන්න. නම්බර් 4 තාක්ෂණික උපකරණ. ඉතින් මොනවද මේ තාක්ෂණික උපකරණ කියලා කියන්නේ? ඉතින් මෙතනට අයත් වෙන්නේ ටෝච් එක, එක්ස්ට්‍රා බැටරිස්, පවර් බැංක්ස් මෙන්න මේ වගේ දේවල් තමයි මේකට අයත් වෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් ඔයාගේ කැමරාවක් ගෙනයනවා නම් ඔයා එක්ස්ට්‍රා බැටරිස් ටිකක් අනිවාර්යයෙන්ම අරන් යන්න. ඒ වගේම ඔයාගේ ෆෝන් එකක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම පවර් බැංක් එකකුත් අරගෙන යන්න. ඒ වගේම ඕගොල්ලෝ රැට කෑම හදනකොට ඕගොල්ලන්ට ගොඩක් ලේසියෙන් ඒ වැඩේ කරගන්න ඕනේ නම් අනිවාර්යෙන් ටෝච් එකකුත් අරගෙන යන්න. ඉතින් ඒ වගේම ඔයා වැසිසහිත කාලගුණයක කැම්පින් කරනකොට ඔයා අනිවාර්යයෙන්ම ඩ්‍රයි බෑග් එකකුත් අරගෙන යන්න ඕනේ. මොකද්ද මේ ඩ්‍රයි බෑග් කියලා කියන්නේ? ඉතින් ඩ්‍රයි බෑග් කියලා කියන්නේ සරලවම ගත්තොත් ඔයාගේ තාක්ෂණික උපකරණ ටික නොතෙමි වැස්සට තෙමෙන්නේ නැතුව තියාගන්න පුළුවන් මල්ලකට. ඉතින් මේක සාමාන්‍යයෙන් කියන විදිහට මුහුදේ වතුරේ ඔබලා ගත්තත් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේක ඇතුළට ඔයාගේ බඩු ටික දාලා මේක මෙහෙම වහන්න පුළුවන්. ඉතින් අන්න ඒකත් අනිවාර්යයෙන්ම අරගෙන යන්න මතක තියාගන්න. නම්බර් 5 විනෝදාස්වාදය. ඉතින් අපි සාමාන්‍යයෙන් කැම්පින් කරන්නෙම ආතල් එකක් ගන්න. පොඩ්ඩක් සතුටු වෙන්න. හැබැයි එළියෙන් වහිනවා කියලා කියන්නේ අපි කැම්පින් ටෙන්ට් එකේ ඇතුළෙමයි ඉන්න ඕනේ. ඉතින් මෙන්න මේ කැම්පින් ටෙන්ට් එකේ ඇතුළේ ඉන්නකොටත් අපිට නිකන් ඉන්න බෑනේ, බෝරින්නේ. ඉතින් එන්න එහෙම ඉන්නකොට අපිට කරන්න මොනවා හරි වැඩ තියෙන්න ඕනේ. ඉතින් මෙතනින් ගොඩක්ම කට්ටිය කරන වැඩේ තමයි බොන එක. ඉතින් බිව්වට කිසි ප්‍රශ්නයක් නැහැ. අනික් අයට කරදරයක් නොවි ඕගොල්ලන්ගේ පාඩුවේ මේ වැඩේ කරන්නත් පුළුවන්. මොකද ඕගොල්ලන්ට කරන්න වෙන දෙයක් නැහැනේ. මොකද එළියට බහලා ඇවිදින්නද වහිනවනේ. ඉතින් අන්න ඒකෙන්ද බිව්වට කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම ඕගොල්ලන්ට ඕමි ගහන්නත් පුළුවන්. ඉතින් ඒකට අනිවාර්යෙන් කාඩ් පැක් එකක් අරන් යන්න. ඉතින් ඒ වගේම චෙස් අදින්න, දාන් අදින්න මේ ඕනිම දෙයක් කරන්න පුළුවන්. හැබැයි ලොකු දේවල් කරන්න යන්න එපා. ඒ කියන්නේ දාන් ලෑල්ලක් අරන් යන්න අමාරු වෙනවා. ඒක අරන් යන්න අවශ්‍ය නැහැ. කාඩ් පැක් එකක් අරන් යන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. ඕගොල්ලන්ට ආතල්ලයක් ගන්න පුළුවන්. ඉතින් අන්න ඒකින්ද ඒ වගේ දේවල් ගැනත් සැලකිලිමත් වෙන්න. එහෙම නැත්නම් ඕගොල්ලන්ට ගොඩක් බෝරින් වෙනවා මේක. කැම්පින් ටෙන්ට් එකේ අස්සේ නිකන් ඉන්න ගියොත් ඕගොල්ලන්ට එපා වෙනවා. ඒ වගේම JBL එකක් අරන් යන්නත් අමතක කරන්න එපා. මොකද සින්දු කියලා කියන්නේ අත්‍යවශ්‍යම දෙයක්. ඉතින් අන්න ඒක හින්දා කැම්පින් එකක් යනකොට මෙන්න මේ වගේ දේවල් ගැනත් සැලකිලිමත් වෙන්න. රයිට් ඉතින් වීඩියෝ එක මේ වෙනකම් බලපු කට්ටියට පොඩි එක්ස්ට්‍රා ටිප්ස් එකක් කියන්න තමයි මම දැන් සූදානම් වෙන්නේ. නම්බර් 1 ඔයා සාමාන්‍යයෙන් එළියෙන් වහිනකොට නිතරම කැම්පින් ටෙන්ට් එකෙන් එළියට බැහැලා එහෙ මෙහෙ ඇවිදින කෙනෙක් නම් ඒක ආපහු කරන්න එපා. මොකද සාමාන්‍යයෙන් මඩ වෙච්ච පොළොවක ඇවිදලා ආපහු කැම්පින් ටෙන්ට් එකේ ඇතුළට එනකොට ඒක ගොඩාක් අපිරිසිදු වෙනවා. ඉතින් අන්න ඒකෙන්ද එළියට බහින්නත් එපා. බැස්සත් ආපහු කැම්පින් ටෙන්ට් එකේ ඇතුළට එන්නත් එපා. ඉතින් අන්න ඒකෙන්ද කැම්පින් ටෙන්ට් එකේ පිරිසුදුකම ගැන නිතරම සැලකිලිමත් වෙන්න. ඒ වගේම සපත්තු වගේ දේවල් කැම්පින් ටෙන්ට් එකේ ඇතුළට ගෙනියන්න එපා. ඒවා සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ ෆ්ලයි ෂීට් එක ගහනවනේ. ෆ්ලයි ෂීට් එක සෙටප් කරාට පස්සේ ඒක ඇතුළෙන් තියන්න. එහෙම තියන්න පුළුවන්. මම ෆොටෝ එකක් දාන්නම්. ඉතින් අන්න ඒ වගේ ඔයගලන්ට කැම්පින් ගිහිල්ලා ගොඩක් පිරිසිදු ඔයාගේ කැම්පින් ටෙන්ට් එක පවත්වාගෙන යන්න පුළුවන්. නම්බර් 2 ගිනි මෙලයක් ගැසීම. ඉතින් දැන් ඕගොල්ලෝ බලනවා ඉතින් කොහොමද එළියෙන් වහිනකොට ගිනි මෙලයක් ගහන්නේ කියලා. නෑ. එළියෙන් වහිනකොට නෙමෙයි. වැහැලා ඉවරුණාට පස්සේ තමයි අපි ගිනි මෙලය ගහන්නේ. ඉතින් ගිනි මෙලයක් ගහන එකේ ප්‍රධාන වාසි කීපයක් තියෙනවා. ප්‍රධාන වශයෙන්ම ගත්තොත් අපිව සීතලෙන් බේර ගන්නත් පුළුවන්. ඒ වගේම අපේ කැම්ප් සයිට් එකට සත්තු ඇතුළු වෙන එකත් ගොඩාක්ම අඩු කරගන්න අපිට මේ ගිනි මෙලේ උපකාර කරනවා. ඉතින් අන්න ඒකින්ද අනිවාර්යයෙන්ම කැම්පින් කරනකොට ගිනි මෙලයක් ගහන එක ගැනත් අපි ගොඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. ඉතින් සාමාන්‍යයෙන් වැස්ස සහිත පරිසරයක ගිනි මෙලයක් ගහන්න දර හොයා ගන්න එක ගොඩාක් අමාරුයි. මොකද තියෙන දර ඔක්කොම ටික තෙමිලයි තියෙන්නේ. ඉතින් අන්න ඒකින්ද ඔයා අනිවාර්යයෙන්ම භූමිතෙල් බෝතලයකුත් අරගෙන යන්න ඕනේ. බෝතලයක් කිව්වට භාගයක් වුණත් තුන් කාලක් වුණත් කිසිම ප්‍රශ්නයක් නැහැ. කොහොම හරි අවශ්‍ය ප්‍රමාණයට භූමිතෙල් අරන් යන එක ගැනත් සැලකිලිමත් වෙන්නම ඕනේ.
ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි එක්ස්ට්‍රා ටිප්ස් විදියට අපිට කියන්න තියෙන්නේ. Step number 1 camping tent එක setup කිරීම. වතුරට යට නොවන ටිකක් උස් බිමක් තෝරගන්න. අනිවාර්යයෙන්ම සුළං බාධකයක් තියෙන තැනක camping tent එක setup කරන්නත් මතක තියාගන්න. Step number 2 අරන් යන්න ඕනි මොනවද? ඔයා අනිවාර්යෙන් fly sheet එකකුයි ground sheet එකකුයි අරන් යන්න ඕනේ. Number 3 ඇඳුම්. Number 4 තාක්ෂණික උපකරණ. Number 5 විනෝදාස්වාදය. Number 1 නිතරම camping tent එකෙන් එළියට බැහැලා එහෙ මෙහෙ ඇවිදින කෙනෙක් නම් ඒක ආපහු කරන්න එපා. Number 2 ගිනි මැලයක් ගැසීම. Right. ඉතින් මේ වීඩියෝ එක ඉවරනකම් බැලුවා කියලා කියන්නේ ඔයාට දැන් pro level එකේ දැනුමක් තියෙනවා. වැසි සහිත කාලගුණයක camping කරනකොට ඔයා දැනන් ඉන්න ඕනි දේවල් සම්බන්ධයෙන්. Well done. ඉතින් ඊළඟ වීඩියෝස් වලට පොඩි options කීපයක් ලබා දෙන්න. Number 1 beach side day camping කරනකොට අපි සැලකිලිමත් විය යුතු කරුණු මොනවද? ඉතින් ඒක ගැන ඔයාලට හරි දැනුමක් නැත්නම් අනිවාර්යයෙන්ම number 1 කියලා පල්ලෙහෙන් comment එකක් දාන්න යන්න. ගොඩක් කට්ටිය number 1 කියලා කමෙන්ට් කරලා තියෙනවා නම් අපි අනිවාර්යෙන් ඒ වීඩියෝ එකත් අනාගතයේදී travel gears YouTube channel එකේ අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම number 2 විදිහට හරියට camp site එකක් තෝරගන්නේ කොහොමද? ඉතින් ඒක ගැනත් ඔයාලට හරි දැනුමක් නැත්නම් අනිවාර්යයෙන්ම number 2 කියලාත් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න යන්න. කලින් වගේම ගොඩක් කට්ටිය number 2 කියලා කමෙන්ට් කරලා තියෙනවා නම් ඒ වීඩියෝ එකත් අනාගතයේදී travel gears YouTube channel එකේ අප්ලෝඩ් වෙනවා. Number 1, number 2 කැමති එකක් කමෙන්ට් කරගෙන යන්න. ඉතින් අපි හැමදාමත් කියනවා වගේ මේ දැනුම ඔයා ගාව විතරක් තිබ්බට මදි. මේවා අනිවාර්යයෙන්ම ඔයාගේ යාළුවෝ අතරටත් ෂෙයා වෙන්නම ඕනේ. මොකද ඔයා විතරක් හොඳ ඩ්‍රයිවර් කෙනෙක් වුණාට මදි. ඔයාගේ වටේ ඉන්න අනික් ඩ්‍රයිවර්ස්ලාත් හොඳ ඩ්‍රයිවර්ස්ලා වුණොත් විතරයි ඔයා පාර යනකොට ඔයාගේ ආරක්ෂාව තහවුරු වෙන්නේ. ඉතින් අන්න ඒකෙන්ද මේ channel එකේ තියෙන වීඩියෝස් වල links පුළුවන් තරම් ඔයාගේ යාළුවෝ අතරට ෂෙයා කරන්න. වැඩි ඕනේ නැහැ. ඔයත් එක කැම්පින් යන සෙට් එක අතරට ෂෙයා වුණා නම් හොඳටම ප්‍රමාණවත්. මොකද කිසි දෙයක් නොදැන කැම්පින් යනවට වඩා ඕගොල්ලෝ දෙයක් දැනගෙන කැම්පින් යනකොට ඕගොල්ලන්ට ගන්න පුළුවන් ආතල් එක ගොඩාක් වැඩි. කිසි දෙයක් නොදැන කැම්පින් කරන කට්ටිය කන්නේ කටු විතරයි. ඉතින් කටු කන්න ඕනේ නැහැ මේ වගේ වීඩියෝස් YouTube එකේ තියාගෙන. ඉතින් අන්න ඒකෙන්ද මේ channel එකේ තියෙන වීඩියෝස් වල links පුළුවන් තරම් ඔයාගේ යාළුවෝ අතරට ෂෙයා කරන්න. ඒ වගේම ඊළඟ වීඩියෝස් වලට ඕනි මොන වීඩියෝ එකද කියලාත් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා තාමත් travel gears channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා bell notification එකත් on කරන්න අමතක කරන්න එපා. මොකද ඔයා camping කරන කෙනෙක් වුණත්, ඔයා travel කරන කෙනෙක් වුණත්, ඔයා දැනන් ඉන්න ඕනි හැම දෙයක්ම මේ channel එක හරහා ඔයාට මිලි තප්පර ගානකින් ඔයා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම්